අපේ ජූටි රෝසමල කියාරා පැංචිගේ 4 වෙනි මාසේ වැක්සින් එක ගහන්න තමයි අපි මේ යන්නේ. Hi everyone, welcome to our Christian Hans Vlogs YouTube channel. ඉතින් ඔන්න අද අපි අපේ කියාරා පැංචිගේ 4 months වැක්සින් එක ගහන්න තමයි යන්නේ. අපි යන්නේ Ninewells hospital එකට. ඉතින් මාස 4ක් ගියා දරුණෙත් නැහැ. අපි එනම් බලමු මෙයා මොකද කරන්න කියලා. ඔන්න Hi, මොකද මේ ඇනුම් අරින්නේ? දෙයි මතයිද ඔයාට? Cuti babi, apa? Main apa driver mahal? Hello. Driver uncle. Oh, Mr. Gold they are known me. So, you Ninewells agar ekkan kiya nang adi. Hari okay me. Mama me Google එකේ පෙන්නන route එකේ එකයි යනවා. Yes please. හරි එහෙනම් අපි එතනට ගිහිල්ලා මම ඉතින් විස්තර වලට කියන්නම්. එතකන් ටටා බයි. ඉතින් අපේ පැංචිගේ බර්ත් ලොග් එක ඒ කියන්නේ Ninewells hospital එක ගැන අපේ තියෙන රිවිව් එක hospital bill එක facility එක ගැන විතරක් නෙමෙයි අපි 2 months vaccine එක ගන්න මේ hospital එකට ආපු එක. ඒ කියන්නේ 2 months vaccine එක ගැන හැම දෙයක්ම අපේ මේ vlog එකේ කලින් වීඩියෝස් වල තියෙනවා. ඉතින් එහෙමනම් මේ අපි යන්නේ බබාගේ 4 වෙනි මාසේ vaccine එක ගන්න. ඉතින් මේක vaccine 3ක් දෙනවා. පළවෙනි එක තමයි ඒගොල්ලන්ට දෙන hexa virus එක. ඉතින් ඒකෙන් ඒගොල්ලන්ට vaccine 6ක් cover වෙනවා. 6 in 1 vaccine එකක්. ඊට අමතරව Synflorix එක. ඉතින් ඒකෙන් ඒගොල්ලන්ට pneumonia තමයි cover වෙන්නේ. ඒ වගේම තමයි rota virus එක. ඉතින් සම්පූර්ණයෙන්ම ඒගොල්ලන්ට 2 months වලදී දීපු vaccine dose එක වගේ මේකේ second dose එක තමයි මේ තියෙන්නේ. මේකේ ඉස්සෙල්ලාම මේ විදිහට බබාගේ බර බැනලා ඒක ඔක්කොම එයාලගේ පොතේ සටහන් කරගෙන ඊට පස්සේ තමයි එයාලට වැක්සින් එක ගන්න ගන්න. ඉතින් ડોક્ટર Samantha ඩීසෙල්ලා තමයි අපේ බබාගේ ડોක්ටර් PD. අපි ડોක්ටර්ගෙන් ඊට කලිනුත් බෙහෙත් අරගෙන තියෙනවා. ඉතින් ડોක්ටර් අපිට කියලා තියෙන්නේ බබාට උණ ආවොත් එයාට පැන්ඩෝල් සිරප් දෙන්න කියලා. ඉතින් ගිය පාරත් එයාට උණ ආවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක කරන්නේ මම එයාට වැක්සින් එක ගහලා ටික දවසක් ගියාට පස්සේනේ. ඉතින් මේකෙනුත් එයාට උණ ආවා. හැබැයි එක දවසයි තිබ්බේ අපි පැනඩෝල් සිරප් එක දුන්නාට පස්සේ ඒ විදිහටම උණ බහලා ගියා. නේද අයිකන් එකක් දාන්නේ. වගේනේ පොලියෝ එකනේ. නෑ මේක ඩයරියා වලට දෙන රොටා වෛරස් කියලා තියෙන්නේ ඒකද. පොලියෝ එක අපි කටින් දෙන්නේ මේගොල්ලන් මොකද අපි අර හෙක්ස් එකේ පොලියෝ වැක්සින් එක හොඳයි. තියෙනවා. ගවර්න්මන්ට් වැක්සින් එක ගන්න තේ පොලියෝ දෙන්නේ. දැන් අර ස්පෙෂල් වැක්සින් එකක් ගන්නවා මාස 6න් පස්සේ ලැට්ටුට. ඒ ගෙහුවක් කලින් දෙන්නේ. ඇඟිලිරුණා ડોක්ටර් මේ සූප් වල රිජෙක්ට් කරනවා. සීපෝ බලන්න දෙන්න. කාකට තියලා අද කරන්න අද සූපත් තියෙනවනේ. එවෙන්ට් එක තියෙනවා. දැන් තියෙනවා. අද දවසේ බොනකොට මේ පොඩ අදින්න ඕනේ. එතකොට අදිනකොට තද කරගන්න. අන්න ඒක ප්‍රැක්ටිස් කරන්න. අපි එතකොට තද කරනවා. ඔව් අපිට දැන් ඒක වැරදි. ඒක ඇතුළ ඇතුළත අරගන්න එයා එළියට දානවා. මෙහෙම කරනකොට අපිට පොඩ අදින්න ඕනේ. ඊට එයා ඇතුළ ගන්නවා. අන්න ඒක ටෙක්නික්. ඕකෙන් අර දත් ඉස්සරහට එන මොකුත් ප්‍රශ්න වෙන්නේ නැහැ නේ. දත් ඉස්සරහට යන එහෙම මොකුත් ප්‍රශ්න වෙන්නේ නැහැ නේ. බුදු කතා ඊට තනේ බිවත් වෙන්නේ බෑ. සමහර අම්මලගේ තනුවල ලොකුයි සූප් වලට. නිපල් එක. පේනවනේ පැංචි ඉතින් අදත් හොඳටම ඇඬුවා. හැමදාමත් වගේ ඉතින් වැක්සින් ගන්න ආවට පස්සේ එයා වගේම අපිත් දුකෙන් තමයි යන්නේ. මේ තියෙන බබාට ගහපු වැක්සින් ටික ඉතින් හෙක්සා එක, සින්ෆ්ලොරික්ස් එක වගේම රොටා වෛරස් එක
මේ තමයි ඒකට අපිට ගියපු charges. hex එකට 11630යි, Silva hex එක 7000 ගානයි. ඒ වගේම අනිත් එක රොටා වෛරස් එකට. order ඉදුණද? නෑ කියන්නේ. එටයි. order ඉදුණද? චුටි බබ්බෝ. bye. අන්න ඉතින් අපි ගෙදර යන ගමන් තමයි ඉන්නේ. පේනද මේ බෝනික්කෝ එල්ලලා මේ සෙල්ලම් බඩු අතේ තියාගෙන තමයි මෙයාගේ කාර් සීට් එකේ මේ විදිහට යන්නේ. ඉතින් ඔන්න අපි වැක්සින් එක ගැහුවා. ඒකේ වැක්සින් 8ක් තියෙනවා. ඉතින් Ninewells එකේ 4 months බබාලට, ඒ කියන්නේ මාස 4ේ වැක්සින් එකට full cost එක යනවා 25160ක්. ඉතින් හැමදාම වගේ ඉතින් අපේ පැංචා ඇඬුවා. අපිට ගොඩක් දුක හිතුණා. ඉතින් මෙයාට ගිය පාරත් වැක්සින් එක ගැහුවට පස්සේ, කියන්නේ මාස 2 වැක්සින් එක ගැහුවට පස්සේ මෙයාට උණ ආවා. ඉතින් ડોක්ටර් කිව්වා අපිට රැපිසෝල් කියන ඒගොල්ලන්ගේ පැනඩෝල් වගේ සිරප් එකක් තියෙනවා. ඒකෙන් දෙන්න කියලා. ඉතින් ඒක බරානුව තමයි දෙන්න ඕනේ. උණ ආවොත් දැන් 6න් 6ට දෙන්න කියලා කිව්වා. ඉතින් දැන් වාහනේ නවත්තලා තියෙන හින්දා ඔන්න පොඩ්ඩක් අපේ පැංචිට කේන්ද ගිහිල්ලා තියෙන්නේ. චූටි මැනික මොකද? ඉතින් වෙන්දට කාර් සීට් එක ඉස්සරහා යන මාව මෙන්න අපේ මේ පැංච හින්දා පිටිපස්සේ සීට් එකට වෙලා මේ වගේ සෙල්ලම් බඩු අරගෙන සද්ද කර කර යන්න වෙලා. හරි, එහෙමනම් අපි තවත් vlog එකකින් හම්බෙමු. මට චුට්ටක් කේන්ද ගිහිලා තියෙන්නේ. අපි නම් ආයි හම්බෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්. මතකද අපේ Christian Hansi Vlogs YouTube channel එකට subscribe කරන්න. Say bye everyone. Say bye everyone. Hi. Choti Manika, say bye. See you later. Stay subscribed. Okay, bye.